What a nonsense. අප්පට උඩු. කාගේ සුන්දරි? Iroshan අයින් වෙනවා. So cheap peoples. මල සමයන් බෝල සම queen of social media. Queen වෙනවා queen වෙනවා රතු පලස දාපල්ලා. Social media queen තමයි. තමුසේ මෙතන රඟයි. බට් මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ තමුසේට රඟන්න බෑ. කමෙන්ට් සෙක්ෂන් එකේ ඉතින් කොහමත් ඉන්නේ ගෙම්බොයි සිම්බොයි විතරනේ. වීට් ෆිල්ටරේ දැකපු ගමන් මැණික පන අම්මෝ ධෝනි කියලා කමෙන්ට් දාන කොල්ලෝ සෙට් එක්කුයි ෆොටෝග්‍රැෆි කරන මල්ලිලා දෙන්නෙකුයි සෙට් වුණාම උඹලා කුයින්ලා. අනේ මෑ තමුසේ මොනවද මං ගැන දන්නේ? Tell me. මං නම් දන්නේ නෑ තමුසේ ගැන. තමුසේ ගැන හොඳටම දන්නේ පඳුරු. ඉවුරු පඳුරු තලා වහි මේක වල. Wait a minute. අඳුරන අයියලා දෙතුන් දෙනෙක් කියලා ගේමක් දෙන්න. තමුසේට ඉතින් අඳුරන අයියලා ගොඩක් ඉන්නවනේ කුයින්. ඉන්බොක්ස් එක නිකන් පිරිමි නේවාසිකාගාරය වගේ. OMG! What the hell man? ඒ මගේ ප්‍රේක්ෂකයෝ. බුරි ප්‍රේක්ෂකයෝද? ගමේ එකෙක් ෆේමස් වෙනකොට සතුටු වෙනවා. Proud of village. ළඟදිම ගමේ නම ජාත්‍යන්තරයටම රැගෙන යයි උඹ. එක එක කතා කියන්න එපා. නිර්දෝෂ ගෑනු එකෙක් කඳුළු තරම් ප්‍රබල දෙයක් මේ ලෝකේ නෑ. කියලා බෝගා යට ඉන්න අක්කත් පෝස්ට් එකක් ෂෙයා කරලා තිබ්බා. මං කිව්වා මගේ චුටි දෝනි එම නෑලු. කොල්ලෙක් තියා මැස්සෙක්වත් ඇඟේ වාලක් නෑලු. කකුල් පේන්න කවදාවත් ඇඳන් යන්න බෑලු. නැව ගියා කියලා මුද්දේ පාරල් හිටින්නෙත් නෑලු.